ඉතින් මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ database management system කියන සබ්ජෙක්ට් එකට අදාළව අපිට ලැබුණු question set 50න් 11 වෙනි question set එක පිළිබඳව. එහෙනම් අපි යමු අපේ 11 වෙනි question set එකට. ඉතින් මේ තමයි අපේ question set එක. ඉතින් මේ question set එකේ කියන්න ඕනේ question set 11 වල ඉඳන් question set 15 දක්වා තියෙන එකම scenario එකක් කියලා තියෙන ප්‍රශ්න ටික. ඉතින් ඒ scenario එක තමයි අපිට මේ මුලින් දීලා තියෙන්නේ. ඉතින් මේකෙදි මේගොල්ලෝ කියන්නේ will books record the day to day business of the next mobile store. Because of this the shop owner has to calculate the daily income and expense at the end of the day. This action made him very uncomfortable. The shop owner decided to use computer software to make this task easier. The shop owner has required the creation of a computer software to a software development company called Tilina Gayatra Soft to create the computer software of this purpose. You have a senior software engineer in this company. You and your team are tasked with developing the software database. The software must have these requirements. ඉතින් මේකදී මේගොල්ලෝ මේ කියන්නේ next mobile කියලා කම්පැනි එකක් තියෙනවලු. ඉතින් මේ කම්පැනි එකේ day to day business මේගොල්ලෝ තියාගෙන තිබිලා තියෙන පොතකොළු. ඉතින් මේ කම්පැනි එකේ ඕන ඒ ගැන එච්චර කැමැත්තක් නැහැලු. ඉතින් ඒ නිසා එයා ඒකදී තීරණය කරලා තියෙනවා මේ සඳහා computer software එකක් develop කරන්න ඕන කියලා. ඉතින් ඒකදී ඒ software එකට අදාළ requirement එක බාර දෙන්නේ මම වැඩ කරන තිලින ගාත්‍ර සොෆ්ට් කියන software company එකට. ඉතින් ඒකදී මම ඇතුළු මගේ team එකට ලැබෙන task එක තමයි ඒ software එකට අදාළ database එක create කරන එක. ඉතින් අපිට පල්ලෙහෙන් මේ විදිහට requirements කීපයක් දීලා තියෙනවා. ඉතින් මේක කියනවා the store employ 5 people. All employees should be able to use this software. ඉතින් මේකදී මේගොල්ලෝ කියන්නේ employees ලා 5 දෙනෙක් ඉන්නවලු. ඒ හැමෝටම මේක use කරන්න පුළුවන් වෙන්න ඕනේ කියලා. ඉතින් ඊළඟ requirement එක කියන්නේ customer should be able to register. ඉතින් මේකදී මේගොල්ලෝ කියන්නේ customer ලව register කරගන්න පුළුවන් වෙන්න ඕනලු. ඒ වගේම තුන්වෙනි requirement එක කියනවා must be able to register suppliers. ඉතින් මේකදී මේගොල්ලෝ කියන්නේ suppliers ලාත් register කරගන්න පුළුවන් වෙන්න ඕනේ කියලා. ඉතින් ඊළඟ කියනවා should be able to review billing details provided by supplier. ඉතින් මේකදී මේගොල්ලෝ කියන්නේ සප්ලයියර්ලාගේ bill details review කරගැනීමේ හැකියාව තියෙන්න ඕනලු. ඉතින් ඊළඟට කියනවා must be able to review details of bill issued. ඉතින් මේකදී මේගොල්ලෝ කියන්නේ issue කරන bill වල details review කරන්න පුළුවන් වෙන්න ඕනලු. ඊට පස්සේ කියනවා must be able to include details of items sold in the store. ඉතින් මේකදී කියන්නේ stock එකේ තියෙන items වලට අදාළ details ටිකත් review කරන්න පුළුවන් වෙන්න ඕනලු මේ software එක හරහා. ඉතින් අන්තිම requirement එක විදිහට අපිට දීලා තියෙනවා create a database called next mobile db කියලා. ඒ කියන්නේ අපිට next mobile db කියලා database එකක් create කරන්නලු. question set 11 එක අපිට මේ විදිහට පල්ලෙහින් ලැබිලා තියෙනවා. ඉතින් question set 11 යද්දී අපෙන් අහන question එක තමයි create the use table needs to employ in this software. Do this by following the instruction below. ඉතින් මේකදී මේගොල්ලෝ කියන්නේ user කියලා table එකක් create කරන්නලු මේකේ employees ලාගේ තොරතුරු තියාගන්න පුළුවන් වෙන විදිහේ. ඒ වගේම ඒ සඳහා පල්ලෙහා තියෙන instruction follow කරන්න කියලා තමයි අපිට මේ 11 question එකේදී කියන්නේ. ඉතින් මම මේ question set එකේදී පාවිච්චි කරන්නේ මේ MySQL කියන workbench එක. ඉතින් මේ question set එකේ ඉඳන් මම ඉදිරියට මේ MySQL workbench සහ ADSQL කියන software දෙක ගැන වැඩිදුර කතා කරන්න යන්නේ නැහැ. මොකද මම කලින් question set වලදී මේ software දෙක වැඩ කරන්නේ කොහොමද කියලා ඉතාමත්ම සරලව පැහැදිලි කරා. ඉතින් මම මේ question set එක සඳහා පාවිච්චි කරන්නේ මේ MySQL workbench කියන software එක. ඉතින් අපේ question set එක කරන්න පහසු වෙන විදිහට මම මේ විදිහට අපේ question set එක පැත්තකින් view කරගත්තා. ඉතින් මේකෙදි ඉස්සෙල්ලා මේගොල්ලෝ කියන්නේ next mobile db කියලා database එකක් create කරන්න කියලා. ඉතින් මම මේ විදිහට මේ database එක create කරගන්නවා. මේ විදිහට file ගිහිල්ලා new model යටතේ මම මේ විදිහට මගේ database එක create කරගන්නවා. ඉතින් මෙතන database name එක අපිට දෙන්න කියලා තියෙන්නේ next mobile db කියලා. ඉතින් මම මේ විදිහට මගේ database name එක ඇතුළත් කරගත්තා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ විදිහට අපේ next mobile db කියලා අපේ database එක create කරගත්තා. ඉතින් අපේ database එක create කරගත්තයින් පස්සේ අපිට
question set 11 යටතේ අපිට කියලා තියෙනවා user කියලා table එකක් create කරගන්න කියලා. ඉතින් මම මේකෙදි මේ user කියන table එක create කරන්නේ ER diagram එකක් කරහා. ඉතින් අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. ඉතින් මම මේ විදිහට add diagram එක උඩ මේ විදිහට double click කරලා ඊට පස්සේ මෙතන අපේ table එක create කරගන්නවා. ඉතින් මේගොල්ලෝ හදන්න කියලා තියෙන්නේ user කියලා table එක. ඉතින් ඒක මම මේ විදිහට create කරගන්නවා. ඉතින් table name එක විදිහට අපිට දෙන්න කියලා තියෙන්නේ user කියලා. ඉතින් මම මේ විදිහට table name එක දුන්නා. ඊට පස්සේ අපිට පළවෙනි column එක විදිහට දෙන්න කියලා තියෙන්නේ user id කියලා. ඉතින් ඒකත් මම මේ විදිහට අතුලත් කරගන්නවා. ඒ වගේම ඒක primary key එකක් විදිහට තියන්න කියලා තියෙනවා. data type එක int තියන්න කියලා තියෙනවා. ඒ වගේම මේක අපිට auto increment කරන්න කියලා මේකෙදි මේගොල්ලෝ කියලා තියෙනවා. ඉතින් ඊළඟ column එකත් මම මේ විදිහට add කරගන්නවා. ඉතින් ඊළඟ column එකේ අපිට කියන්නේ user name කියලා column name එක තියන්න කියලා. ඉතින් ඒකත් මම මේ විදිහට add කරගන්නවා. ඉතින් මම මේ විදිහට user name කියලා column name එක දුන්නා. ඉතින් ඒකෙදී data type එක දෙන්න කියලා තියෙන්නේ වාචා. වාචා වගේම length එක දෙන්න කියලා තියෙන්නේ 50යි කියලා. ඉතින් ඒකත් මම මේ විදිහට add කරගත්තා. ඉතින් ඊළඟ column එකත් මම add කරගන්නවා. ඊළඟ column එකේ කියන්නේ අපිට column name එක විදිහට password දෙන්න කියලා. ඒකත් මම මේ විදිහට add කරගන්නවා. ඒ වගේම මේක data type එක වාචා වගේම ඒකේ length එක අපිට දෙන්න කියලා තියෙන්නේ 50යි කියලා. ඉතින් ඒකත් මම මේ විදිහට add කරගත්තා. ඉතින් ඊළඟ column එකත් මම මෙහෙම add කරගන්නවා. ඉතින් ඒකේ අපිට දෙන්න කියලා තියෙන්නේ user type කියලා. ඉතින් මම මේ විදිහට ඒ column name එකත් add කරගත්තා. ඒ වගේම මේක data type අපිට දෙන්න කියලා තියෙන්නේ වාචා. ඒ වගේම length එක දෙන්න කියලා තියෙන්නේ 45යි කියලා. ඉතින් මම ඒක ඒ විදිහටම වෙනස් කරන්න නැතුව තියෙනවා. ඉතින් අවසාන column එක විදිහට අපිට දෙන්න කියලා තියෙන්නේ status කියලා. ඉතින් ඒකත් මම මේ විදිහට column name එක add කරගත්තා status කියලා. ඉතින් ඒක data type එක වාචා වගේම ඒකේ අපිට length එක දෙන්න කියලා තියෙන්නේ 1යි කියලා. මම මේ විදිහට length එකත් add කරගත්තා. ඉතින් අපි මේ විදිහට අපේ මේ user කියන table එක මේ විදිහට create කරගත්තා. ඉතින් මේ question set එකේ summary එක තමයි අපිට question set 11 වල ඉඳන් question set 15 දක්වා තියෙන එකම summary එකක්. ඉතින් මේ summary එකට අනුව අපිට next mobile db කියලා database එකක් create කරන්න තිබුණා. ඒ වගේම මේ database එකට අදාළව user කියලා table එකක් create කරන්න තිබුණා. ඉතින් dbms question set series එකේ 12 වෙනි question set එකත් සමග හමු වෙමු. සුබ දවසක්.